සුබ දවසක් කියලා පිළිගන්නවා ඔයාලා හැමෝම සමන්ත ටෙක් YouTube channel එකට. ඉතින් කොහොමද YouTube එකෙන් වැඩිහිටි වීඩියෝ බලන්නේ? ඉතින් YouTube එක හරහාම ඔයාලට පුළුවන් වැඩිහිටි වීඩියෝ බලන්න. ඉතින් ඒකට කරන්න තියෙන්නේ YouTube එකේ එක සෙටින් එකක් තියෙනවා. එන්නේ සෙටින් එක ඔන් කරගන්න ඕනේ. ඉතින් මම මේ වීඩියෝ එකෙන් කියලා දෙනවා කොහොමද ඒ සෙටින් එක ඔන් කරගන්නේ කියලා. ඉතින් ඒක ඉතාමත් ලේසි. ඔයාලා මුලින්ම කරන්න ඕනේ මේ දකුණු පැත්තේ පහළින් තියෙන ප්‍රොෆයිල් අයිකන් එකට යන්න ඕනේ. ඉතින් මේ විදිහට ක්ලික් කරලා පස්සේ උඩින්ම ඔයාලට බලා ගන්න පුළුවන් සෙටින් අයිකන් එක තියෙනවා. ඉතින් මේ විදිහට සෙටින් අයිකන් එකේ උඩින්ම තියෙනවා ජෙනරල් කියලා ඔප්ෂන් එකක්. මෙන්න මේ ජෙනරල් කියන ඔප්ෂන් එක උඩ මේ විදිහට ක්ලික් කරගන්න ඕනේ. ඉතින් මෙහෙම ක්ලික් කරගෙන මේකේ පහළට ආවට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන මේ රෙස්ට්‍රික්ටඩ් මෝඩ් කියන එක මේ විදිහට ඕෆ් වෙලා තමයි තියෙන්නේ. ඉතින් මේක මෙන්න මේ රෙස්ට්‍රික්ටඩ් මෝඩ් කියන එක මෙන්න මේ විදිහට එනේබල් කරගන්න ඕනේ. ඉතින් මේ විදිහට එනේබල් කරගත්තට පස්සේ ඔයාලට පුළුවන් YouTube එකෙන් වැඩිහිටි වීඩියෝ බලන්න. ඉතින් වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම්, ඒ වගේම වීඩියෝ එක වටිනවා කියලා හිතෙනවා නම් ලයික් කරන්න, ඒ වගේම ඔයාලා අදහස කමෙන්ට් එකක් විදිහට දාන්න යන්න අමතක කරන්නත් එපා. ඉක්මනින්ම මේ වගේ අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්.